මේ ත්‍රෙඩ් එක ආපු එක වෑල් සොකට්. මේ තියෙන භාගයේ එළියෙන් පොට ආපු එක වෑල් සොකට් භාගයේ. භාගයේ වෑල් සොකට් මිලි 20. කියනවනේ ඇතුල් පොට එළියෙන් පොට. මේක එළියෙන් පොට. මේකට කියන වෑල් සොකට් මිලි 20. මේකෙන් දාලා තියෙනවා මිලි 20. අඟල් ගානෙන් බැලුවොත් භාගය. ගොඩාක් අයට මේ PVC ඉල්ලුවට මේ මිලි ගණන් දන්නෙත් නෑ, අඟල් ගණන් දන්නෙත් නෑ. මම කලින් වීඩියෝ දැම්මා භාගේ සොකට් එකේ ඉඳලා අඟල් 4 වෙනකම්. දැන් දාන එක මිලි 20 වෑල් සොකට් PVC.